Hello guys, ඉතින් අද මම මගේ පොඩි කාලේ ඉඳන් තිබිච්ච ආසාවක්, ඒ ආසාව ඉෂ්ට කරගන්න තමයි අද යන්නේ. පොඩි කාලේ ඉඳන් මට තිබිච්ච ආසාවක් තමයි YouTube channel එකක් පටන්ගෙන ඩේලි ව්ලොග්ස් දාන්න. ඉතින් මට ඊයේ රෑ, ඊයේ කියන්නේ 2026 පෙබරවාරි 18, yes, 18 වෙනිදා මට රෑ හිතුණා. රෑ කියන්නේ රෑ 11ට වගේ. ඔය ටයිම් එකේ මට ඔව් 10ට 11ට වගේ ටයිම් මට හිතුණා, අපි දැන් මේ ඉන්න කාලේ අපි කරන දේවල් ඔක්කොම, මොනවාද ඉස්සරහට දැන් තව අවුරුදු ගාණක් ගියාට පස්සේ බලද්දි, ඒ කියන්නේ දැන් දවසක් අපි කොහේ හරි දැන්, අද එළියට ගියා කියන්න හිතන්නකෝ. එතකොට මුල ඉඳලාම ඒක ගිහිල්ලා ඒ ඩේ එක ඉවර වෙනකම්ම ඒ විදිහට මේ මොනවාද මුල සිට අගටම වගේ පොඩි ක්ලිප්ස් අරගෙන ඒ ටික අප්ලෝඩ් කරලා එහෙම. එතකොට දැන් තව කාලයක් ගියාට පස්සේ ඒක මට බැලුව හැකිනේ. ඒකට කොහොමත් දැන් අවුරුදු 5ක් 6ක් තව යද්දී කොහොමත් මේ අවුරුද්ද හිටපු මම නෙවෙයි ලබන අවුරුද්දට ඉන්නේ. එතකොට මේ අවුරුද්දේ මගේ අපි මේ විදිහට ඉඳලා වගේ එකක් බලන්න, ඒ කියන්නේ අවුරුදු 60ක් 70ක් විතර ගියාට පස්සේ මොන වගේද කියලා අපි බලන්න දැන් හිතුණා මේක ගොඩක් හොඳ වෙයි කියලා. ඒ නිසා තමයි අද ව්ලොග්ස් පටන් ගත්තේ. හරි, එහෙනම් මේක තමයි පළවෙනි එක. ඉතින්, මුලින්ම කියන්නට මම ගම්පහ. එතකොට අපි ගම්පහ කට්ටිය ඉතින්. හරි, ඉතින්, අද දැන් මට හවස ක්ලාස් එකක් තියෙනවා. And, අපිට ඔව් ආයෙත් මම අද ප්‍රැක්ටිස් දවසක්. එතකොට ගියාම මගේ යාළු දෙන්නත් ඉන්නවා. අපි දෙන්නවත් ගමු ව්ලොග් එකට. අපි තුන් දෙනාම ටීම් වර්ක් එකක් විදිහට තමයි කරන්න හිටියේ. ඔව් ඒ විදිහට කරොත් හොඳයි. ඒ කියන්නේ මාර මාර ආතල් තියෙනවා එක එක්කෙනාට. එතකොට පට්ට ඔයගොල්ලෝ අනිවාර්යෙන් බලන්න මාර විදිහට ආතල් වෙයි. හරිද? දැන් තව ටිකකින් දැන් එකමාරට දෙකට විතර ඇති. අටට තමයි රෑ අටට තමයි ප්‍රැක්ටිස් එක තියෙන්නේ. අටට ගියා කියන්නේ අපි එද්දි රෑ 12ක් වෙයි. හරි එහෙනම් බලාගෙන ඉන්න මොකද වෙන්නේ කියලා. A few moments later. Guys මේක තමයි අවුට්ෆිට් එක. මේක තමයි දැන් යන්නේ. දැන් එතනින් ප්‍රැක්ටිස්. යන්න පුළුවන් ඉතින් විදුෂ දෙකයි ඉස්සරහ. ඒ තම ව්ලොග් එකේ ඉන්න අක්කා. එතකොට Hello friends, අපේ ෆස්ට් ව්ලොග් එක cheers. මෙයා තමයි අනතන මේ විකාර කේක් විකාර කරන එක්කෙනා. මෙයා තමයි අපිට ඉන්න දෙන්නේ නැති. මෙයා අපේ ගෲප් එක පැත්තේ එන්නෙත් නෑ. මෙහා එන්නේ නෑ. නෑ අපි අද ඉන්නේ කොහෙද? තැන කියන්න ප්ලේස් එක කියන්න. අද අපි ඉන්නේ වෙලේ කැෆේ එකේ. මේ ඉන්නේ අපේ ඩැඩි. ඒ ෆොටෝ එක මරු ඈ. අචලක්කේ අචලක්කේ say hi. Vlog එකක් අපේ ටීම් එකේ. නෑ නෑ නෑ. ගත්ත මම. අපි ඉන්නේ ගම්පහ වෙලේ කැෆේ එකේ. 5 minutes later. දෝණි එක. දෝණි එක. එයාගේ දෝණි තමා මෙයාට එක. තේ එක බොණ්ඩ ඇවිල්ලා. මොකද්ද? අම්මට ගත්තේ. ආ. ඩිසැම්බර් නේ දැන් පාස්පෝට් එක හදන්න. මගේ පාස්පෝට් හරි. අපි මේ සති 21 සෙනසුරාදා. අපි ආයෙ සෙට් වෙනවා අපි තුන් දෙනා. නේ 21 21 සෙට් ඔව් අයියෝ අයියෝ. 21 අපි අද සමු ගන්නවා. අපි 21 ආයේ හම්බ වෙනවා. මේ තාම ගම්පහෙන් එළියට ගියේ නෑ නේද? මේ රටින් බලමු පුළුවන් නම් යමු. නෑ දියතලාවේ ට්‍රිප් එක ගියා. අනිත් මෙතන තමයි අපි හිටියේ. ඉතින් ගම්පහ කට්ටිය එන්නේ මේ ප්ලේස් එකට. ඉතින් අද අපි ගිහින් ඉවරයි. අද ව්ලොග් එක ඉවර කරනවා. බායි. අර යා තමයි අර අක්කා යා තමයි බායි කියලා දාගෙන. හරි, නෑ ඉතින් අතන ප්ලේන් එක යනවා. ඉතින් අද අපි ව්ලොග් එක ඉවර කරනවා. එහෙනම් කියනම් බායි. ගායිස් අද අපි ව්ලොග් එක ඉවර කරනවා. එහෙනම් බායි. ආයි සැටර්ඩේ 21 නේ. ඒක අපි තියෙන්නේ. තොල් රෝස පාටට පේන මොන ෆිල්ටර් එකක්ද මේ? අර ලිප්ස් රෝස පාටට පේන ෆිල්ටර් එකක් දාලා බලනවා කියලා මම නෑ..